දකුණු පළාත් ප්‍රශ්න පත්‍රයේ අකුරක් වැරදි. ඒ වැරදි තියෙන්න බෑ ප්‍රශ්න පත්‍රයේ සාමාන්‍යයෙන් ABCD දාන්න කිව්වහම පස්සේ ඒක අමතක කරලා වචන ලියනවා. ඒත් ලකුණු හම්බ වෙනවා. ඒතර ඔයාලට කියන්නේ මෙන්න මේ නිවැරදි වචනේ අකුර දාන්න තියෙන. ඒතර මේ තියෙන ඡේදය බලන්න. මෑන්ද උමන්ද හිතා ගන්න අමාරුයි. අපි කෝකටත් මෑන් තම අන්රැවලක් තියෙනවා මෑන්. එයා හිතාගත්ත මේ ගඟ දෙවි කෙනෙක් කියලා, දේවතාවක් කියලා. ප්‍රතිගතකම හෝම් ගාඩනින් වල the day I enjoyed most මම වැඩිම විනෝද දවස. හරි අයිබෝන් අපි අද සාකච්ඡා කරන බලාපොරොත්තු වෙන වැදගත් ප්‍රශ්න පත්‍ර සාමාන්‍ය පෙළ ඉංග්‍රීසි විභාග ප්‍රශ්න පත්‍රයට බෙහෙවින් සමාන ඒ ආකෘතිය ඒ මට්ටමේ ඒ ලෙවල් එකේ ප්‍රශ්න පත්‍රයක්. හරි බලමු ප්‍රශ්න පත්‍රයේ මාතෘකාව හැම වෙන ඩිපාර්ට්මන්ට් ඔෆ් එඩියුකේෂන් සදර් ප්‍රොවින්ස්. මේක දකුණු පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුවේ ප්‍රශ්න පත්‍රයක්. අලුත්ම ප්‍රශ්න පත්‍රයක් සකම් ටර්ම් ටෙස්ට් 2023. 2020 අවුරුද්දේ දෙවෙනි වාර පරීක්ෂා ප්‍රශ්න පත්‍රයක්. මේ දෙවෙනි වාරේ තිබුණ මං හිතන්නේ 2020 අවුරුද්දේ නොවැම්බර් හරි ඔක්තෝබර් හරි මේ මෑතක තමයි විභාග ප්‍රශ්න තිබුණේ. හරි දැන් මේ ප්‍රශ්න පත්‍රයේ පේපර් 1 එකයි පේපර් 2 එකයි දෙකම තියෙනවා. මුලින් සාකච්ඡා කරමු පේපර් 1 එක වැදගත් වෙන පේපර් 1 එකේ ලකුණු උපරිම ගන්න එක. ඒ වගේම තමයි පේපර් 2 එකේ ලකුණු 60න් 40ක් වගේ ගත්තොත් ඒ සාමර්ථ්‍යයක් ගත්තේ බොහොම පහසුවෙන්. සැලසුම් කළ වැඩ කරන්න 40න් 38ක් වගේ ගත්තොත් ඒ සාමර්ථ්‍යය ගන්න පුළුවන්. හරි බලමු. පේපර් 1 එකේ පළවෙනි ප්‍රශ්නේ බලමු කියවලා ප්‍රශ්නේ තියෙනවා මෙහෙමයි ටෙස්ට් 1 එක match the following pictures. match කියන්නේ ගලපන්න කියන්නේ ගලපන්න කියන පහර සඳහන් පින්තූර. හරි. match the following pictures පින්තූර මේ තියෙන්නේ. මේ A B C D E F පින්තූර මෙන්න මේ pictures ටික ගලපන්න කියන with the names නම්. names of the places මේ names of the places කියලා කියන්නේ ස්ථානවල නම්. ඒ කියන්නේ මෙන්න මේ පින්තූරෙන් තියෙන මොන වගේ ස්ථානද කියන එක. හරිද? මේ තියෙන ස්ථාන නම් ටික. මේ තමයි පින්තූරෙට මේ තමයි ස්ථාන නම් ටික places ටික. හරි. ප්‍රශ්නේ කියන්නේ මෙන්න මේ පින්තූර ගලපන්න මේ තියෙන ස්ථානත් එක්ක. හරි. ඊට write the letter of the most suitable picture in the box given against each place. ඒ කියන්නේ මෙන්න මේ A B C D E F කියන අකුර දාන්න කියන මේ කොටුව. මොකද්ද මේක දාලා තියෙන 1 is done for you. බලමු කරලා කියන්නේ ඉස්සෙල්ලා බලමු රූප ටික. පිටුර 6යි A B C D E F 6ක් තියෙනවා. ඒ වල හම්බෙන ඔන්න බලන්න මේක ඇවිල්ලා ගත්තා අපිට බස් ඇවිල්ලා නවතන බස් නැවතුම් පොලක් නේ. මේක ඇවිල්ලා අනිවාර්යයෙන්ම පුස්තකාලයක් වෙන්න ඕනේ. ළමයෙක් පොතක් කියන පොත් රාක්කයක් තියෙන පුස්තකාලයක් වෙන්න පුළුවන්. මේක බොහෝ දුරට මේ මේක ඇවිල්ලා ගුවන් යානා නවත්තන ගුවන් තොටුපළක් වෙන්න පුළුවන්. මොකද හේතුව මේ ගුවන් යානා කිහිපයක් නවත්තලා තියෙනවා. මේකත් ගුවන් යානා අවශ්‍යලකෝතෙන් ගුවන් යානා නවත්තන එයාපෝට් එක. මේක ඇවිල්ලා යම්කිසි කට්ටියක් වාඩිලා ඉන්නවා චිත්‍රපටයක් බලනවා වෙන්න ඕනේ. නැත්නම් රෙස්ටෝරන්ට් එකේ කෑම කනවා වෙන්න මොකද නැත්නම් රැස්වීමක් වෙන්න පුළුවන්. ඒක අපිට හිතන්න අමාරුයි. බලමු. ඊ අකුර තියෙන ඔන්න ඊ අකුර තියෙන අනිවාර්ය පෙට්‍රල් ෂෙඩ් එක. මේකේ මේ පෙට්‍රල් ගහන ටැංකි තමයි තියෙන්නේ. මෙතනින් පම්ප් එක අරගත්තා වාහනට ගහගත්තා. මේකේ තියෙන ඔන්න F අකුර තියෙන්නේ රෝහලක වෛද්‍යවරයෙක් සහ හෙදියක් පරීක්ෂා කර රෝගී හොස්පිටල් වෝඩ් එකනේ. හරි. බලමු ප්‍රශ්න ටික විතර බලමු කියලා ස්ථාන ටික ෆුවල් ස්ටේෂන් එක කියලා කියන්නේ ඉන්ධන පෙරමුණක්. ඒකට E අරන් තිනවා. ඒක හරි. දෙක හොස්පිටල් වෝඩ් රෝහලක වාට්ටුවක් කියන අනිවාර්ය රෝගියෙක් පරීක්ෂා කරන වෛද්‍යවරයෙක් ඉන්න මේකේ ගත්තා F අකුර. ඒක හරි. ඊට පස්සේ සමන බස් ස්ටොප් නෑ බස් ස්ටොප් නැතුම් පොලක් බස් හෝල්ට් එක මේක ඒක පහසුවෙන් ගන්න බලන්න ඒ අකුර. ඊට පස්සේ ස්කූල් ලයිබ්‍රරි පුස්තකාලයක් පාසල් පුස්තක මේක අකුරු වැරදි. මේ ප්‍රශ්න පත්‍රයේ අකුරක් වැරදි. LIBRARY දකුණු පළාත් ප්‍රශ්න පත්‍රයේ අකුරක් වැරදි. ඒ වැරදි තියෙන්න බෑ ප්‍රශ්න පත්‍රයේ සාමාන්‍යයෙන් ස්කූල් ලයිබ්‍රරි පුස්තකාලයක් කියලා කියන්නේ මේක ගන්න පුළුවන්. මේකේ තියෙන B අකුර. හරි. ඔන්න හරියට අපි ගත්ත මුලින්ම ඉන්ධන පිරවන ශාලා ඉන්ධන පිළිමහලක් ෂෙඩ් එකක් අරගත්ත E අකුර. ඊට පස්සේ තියෙනවා හොස්පිටල් රෝහලක වාට්ටුවක් ගත්ත F අකුර. බස් නැවත පොලක් ගත්ත E අකුර. පාසලක ලයිබ්‍රරියක් ගත්ත B අකුර. ඒක හරි. රෙස්ටෝරන්ට් එක කෑම කන ස්ථාන ආපන ශාලාවක් රෙස්ටෝරන්ට් අපි ගමුකෝ මේකේ තියෙන D අකුර. ටිකක් D ඒ වගේනේ. කෑම නම් පේන්නේ නමුත් කට්ටිය වාඩිලා ඉන්න වගේ පේනවා. D එක මෙතෙන් හරි. ඊට පස්සේ අවසානයේ එයාපෝට් එක අනිවාර්ය මේක තමයි ඒක C. පැහැදිලිවම හරියට අපිට මේක අපිට තේරුම් ගන්න නැතත් අපිට හරියට ගන්න පුළුවන් මේ අනික හර නිසා. ප්‍රශ්න පත්‍රය වලට ගොඩක් පහසු ප්‍රශ්නයක් හැමෙන්නේ පේපර් 1 එකේ පළවෙනි ප්‍රශ්නෙට ලකුණු 5ක් ගන්නවල බොහොම පහසුයි. අනිත් ප්‍රශ්න සමහර අමාරු වෙන්න පුළුවන්. මේ ප්‍රශ්නේවා පහෙන් පහම අනිවාර්යෙන් ගන්න. පහෙන් දෙයක් තුනක් අරන් තේරුම් නැහැ ඒක වැඩක් නැහැ. පහෙන් පහම ගන්න බලන්න. එතකොට ආට ලොකු ශක්තියක් හම්බෙයි. ඊට ප්‍රශ්න හරියට කරගන්න. ප්‍රශ්න පත්‍ර ඉස්තරයන් කරන අපි ඉක්මනට කරන් ෆැක්ට් තුල ඔක්කොම ප්‍රශ්න සාකච්ඡා කරමු. ප්‍රශ්න දෙක බලමු. දෙවෙනි ප්‍රශ්නේ තියෙන fill in the blanks in the following invitation එකක් තියෙනවා. ඒ කියන්නේ දැන් invitation එක කියලා කියන්නේ මේ ආරාධනා පත්‍රයක්. යම් කිසි දෙයක් තියෙනවා ඒකට කටට ආරාධනා කරනවා. එන්න සහභාගී වෙන්න කියනවා.
fill in the blanks in the following indentation using the words given in the box. එතන මේක පුරවන්න මෙන්න මේ හිස් තැන් ටික මේ වචන පාවිච්චි කළා. ඉස්සෙල්ලා බලන්න වචන ටික හරිද? වචන ටික බලන්න කියලා ප්‍රශ්නේ බලන්න ඉස්සෙල්ලා. ප්‍රශ්නේ තියෙන හිස් තැන් පුරන්න ඉතින් කියනවා write the letter of the correct word in the space given. දැන් මෙන්න මේ ස්පේස් එකට දාන්න කියන්නේ මෙන්න මේ හරි වචනේ තෝරලා ඒකේ අකුර. ඔයාට ඕන නම් වචන ඉවත් හරි. නමුත් try කරන්න අනිවාර්යයෙන්ම අකුර දාන්න. හරි ABCD දාන්න. සමහර ශිෂ්‍යයෝ ඉන්න මේ ABCD දාන්න කිව්වහම පස්සේ ඒක අමතක කරලා වචන ලියනවා. ඒත් ලකුණු හම්බ වෙනවා. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ ඔයාලට මේ අකුරු ලියනකොට කාලය අඩුයි. අනික වචන ලියනකොට සමහර අකුරක් මිස් වුණොත් ලකුණු හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා මේ ABCD දාන්න. ඒක තමයි හොඳම දේ. ඉතින් බලමු වචන ටික බලමු. guest කියන්නේ අමුත්තෙක් කියන්නේ. guest කියන්නේ අමුත්තෙක්. onwards කියන්නේ ඉදිරියට. onwards කියන්නේ ඉදිරියට. ඒ කියන්නේ අද සිට ඉදිරියට. එමෙසි දවස් සිට ඉදිරියට. ඩිරෙක්ටර් අධ්‍යක්ෂවරයෙක් help පවත්වනවා. invite කියන්නේ ආරාධනා කරනවා. ස්කූල් පාසල. දැන් මේ ටික දාන්න ඕනේ. බලමු මේක ඉන්නේ දාමු. පටන් ගන්නවා invitation එකක් ආරාධනා පත්‍රයක්. the principal staff and the students of පරකුම් මහාවිද්‍යාලය. පරකුම් විද්‍යාලයේ විදුහල්පතිතුමා ආචාර්ය මණ්ඩල සහ ශිෂ්‍ය ශිෂ්‍යයන් කෝඩියලි ඉතාම සාදරයෙන්. කෝඩියලි කියන්නේ සාදරයෙන්. ඒක මතක තියාගන්න. සාදරයෙන්. ඔන්න බලන්න මේ ශිෂ්‍ය ශිෂ්‍යයන් විදුහල්පතිතුමා සහ ගුරු මණ්ඩලයේ සාදරයෙන් ආරාධනා කරන කාටද? අකුර තියෙන කෝඩ්ලි ඉන්වයිට් තමයි එතන ගත්තේ. කෝඩ්ලි ඉන්වයිට් ડોක්ටර් මෙතුලිස් නේරන් වෛද්‍යවරයෙක් වෙන්න පුළුවන්, නැත්නම් වෛද්‍යවරයෙක් වෙන්න පුළුවන්, නැත්නම් ආචාර්යවරයෙක් වෙන්න පුළුවන්. වෛද්‍ය මෙතුලිස් නේරන් ද of මාතර හොස්පිටල් රෝහලක අපිට ගත්තේ අධ්‍යක්ෂරනේ. රෝහල් අධ්‍යක්ෂර සීක මෙතෙන්. the director of මාතර hospital to be the chief ප්‍රධාන අමුත chief guest එකට එන්නේ. ඒ අකුර ඒක හරි. chief guest the in the interband display. अंतर में इंट के ना अंतर पासल अंतर समाज अंतर जातिक गत्ते ना अंतर इधर गत्तुत अंतर पिट गत्ते अंतर पासल इफ कम अंतर पासल बैंड डिस्प्ले हमारे बैंड के लिए क्या ना माहिती ना वाद्य बैंड में क्या ना बैंड एक क्या ना संगीत खंडा का क्या ना बैंड डिस्प्ले बालम कर दिला which will be एक प्रयत्न अनिवार्य will be इतनी बहुत अनिवार्य पास पार्टिसिपल लेकिन will be held डी गत्ते इतने डी कमो which will be held on 30th August 2023 from 8:30 am මෙතන ගත්තා එක onwards සිට ඒ කියන්නේ 8:30 සිට ඉදිරියට. ඒකට ගත්තා එක B අකුර. හරිද? දැන් තේරුම් ගන්න ලියද්දියා පටල ගන්න එපා. හරියට පැහැදිලි අකුරු පේන ලියන්න B අකුර D අකුර මාරු කර ගන්න එපා. මේක B අකුර එන්න දෙන්න ඒක 8:30 සිට ඉදිරියට. at the school ගන්න පාසලේ කීඩා පිටින්. මේක ඇල බෑන්ඩ් ඩිස්ප්ලේ. ඒ කියන්නේ ඉස්කෝලේ පාසල් කිහිපයක් ඇවිල්ලා පාසල් කිහිපයක් ඇල්ල ඒකල්ලගේ අර තින් තූර්ය වාද්‍ය කණ්ඩායම් තියෙන වෙස්ටර්න් බෑන්ඩ් ඇතිනවා ඔරියන්ටල් බෑන්ඩ් ඇතිනවා බෑන්ඩ් එක කට්ටිය වාදනය කරලා පෙන්නනවා ඒක තමයි බෑන්ඩ් ඩිස්ප්ලේ හරි ඒතකොට බලමු ඔන්න තියෙන ප්‍රශ්නේ තියෙන්නේ ආරාධනා පත්‍ර පිරෙව ඉන්විටේෂන් ද ප්‍රින්සිපල් ස්ටාෆ් ඇන්ඩ් සිස්ටර් පරකුම් මහාවිද්‍යාලය ඕඩ්ලි ඉන්වයිට් ඒක හරි ડોක්ටර් මෙරිස් සෙනෙරන්ද ද ඩිරෙක්ටර් of මාතර hospital to be the chief guest in the inter school band display which will be held on 30th August 2023 from 8:30 am onwards කියන්නේ සිට ඉදිරියට at the school ගන්න පාසලේ කීඩා පිටිනේ පහසු ප්‍රශ්න ලකුණු පහක් ඉතාමත් ඉක්මනට ගත්තා. ඔයා තේරුම් ගන්න ප්‍රශ්න පත්‍ර ගොඩක් කරොත් ඔයාට ප්‍රශ්න පත්‍ර හරියම පහසු වෙනවා. තුන්වෙනි ප්‍රශ්නේ කරමු. මේක දකුණු පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුවේ ප්‍රශ්න පත්‍රය වැදගත් ප්‍රශ්න පත්‍රය. හරි තුන්වෙනි ප්‍රශ්න බලමු. ඔයා තේරුම් ගන්න ප්‍රශ්න කරන හැම එකම හරියටම කරන්න ලකුණු එකක් අඩු කරන්න එපා. තුන්වෙනි ප්‍රශ්නේ බලමු. මේකට අමාරු මේ විභාග ප්‍රශ්න පත්‍රය විජ ප්‍රශ්න පත්‍රය බලමු. study the picture and fill in the blanks using the words given in the box. මේ ප්‍රශ්නේ හැමදාම එන්නේ මෙහෙම එකක් තමයි එන්නේ. පින්තූර හම්බ වෙනවා. පින්තූරය යම්කිසි ක්‍රියාකාරව සිද්ධ වෙනවා. ඒකත් වචන සෙට් එකක් තියෙනවා. මේ වචන එකනේ දාන්න පහළ ඡේදයට. write the letter of the correct word in the blank. ඉතින් ඔයාලට කියන්නේ මෙන්න මේ නිවැරදි වචනේ අකුර දාන්න තියෙනවා. ඉතින් මේ තියෙන ඡේදය බලන්න ඡේදයක් තියෙනවා. මෙන්න මේ ඡේදේ හිස්තැන් පුරවන්න තියෙනවා. හිස්තැන් පුරවනකොට මේ අකුරු දාන්න කියන්නේ ඒක පහසුයි අකුරු අනිවාර්යෙන් දාන්න වචන ලියවත් අකුරු හම්බ වෙනවා. මම කලින්ම කිව්වා වගේ වචන ලියුවොත් ප්‍රශ්නේ තමයි මේ අකුරු වරදිනොත් ෆිෂින් එකද FISHING වලට FIS දාලා H නැතුව දැම්ම ලකුණු හම්බෙන්නේ නැහැ. ඒ නිසා ABC දාන්න. කාලය ඉතුරු වෙන්නේ. වරදින්නේ නැහැ. හැබැයි සමහර ශිෂ්‍යයන් ඉන්නවා ඒකට පුරුදු වෙන්නේ මේ. ඒකට පහසු වචන ලියන්නේ. ඒතර වචන ලියම පැහැදිලි පේනවා නිසා. දැන් සමහර කට්ටිය වචන ලියන කට්ටිය තියෙනවා කොහොම කරත් ලකුණු හම්බ වෙනවා. ඔයා වචන ලියලා පස්සේ කපන්න එපා. වචන ලියුවොත් ඒක තියන්න. හැබැයි වචනේ අකුරු හරියට ලියන්න. ඒක පොඩ්ඩක් රූපේ බලන්න රූපේ ගත්තොත් අපිට පේනවා මේකේ තියෙන අනිවාර්යයෙන්ම මුහුදු වෙරළක මේ තියෙන්නේ බීච් එක ගත්තාම මේ තියෙන්නේ මුහුදු වෙරළේ කට්ටිය මාළු දැලක් අදිනවා මෙන්න මාළු ඉන්න හොව ගාලා
මාළු දෙකක් හදිනවා පිරිමි කට්ටිය ගෑනු කට්ටිය ඔක්කොම එකතු වෙලා පොඩි ළමයිත් ඉන්නවා. ඒ වගේ මාළු වෙලෙන් දෙක හරි කවර පුද්ගලෙක් ඔන්න මාළු වට්ටියක් කරම හරි උස්සන් යනවා. මේ හරි ඔන්න ඔරු පදන් යනවා කට්ටිය. මේක සවස් වරක් වෙන්න පුළුවන් ඉර බහිනවා. ඒ වගේම පොල් ගහක් තියෙනවා. මේ හරි ඔන්න වයසක මිනිස්සෙක් ඉඳගෙන බලන් ඉන්නවා. දැන් බලමු වචන ටික ඉස්සෙල්ලා. ඔන්න people මිනිස්සු ෆිෂින් කියන්නේ දීවර. ෆිෂින් කියන මාළු අලන ෆිෂින් කියන දීවර කියන අර්ථය ෆිෂින්. සන් කියන්නේ පුතා. මම හිතන්නේ මේ ඉන්නේ පුතාලා වෙන්න පුළුවන්. සන් එක්කෙනෙක් කවුද මෙයා වෙන්න අපල බලමු. net කියන දල මෙන්න දලක් තියෙනවා. fisherman කියන්නේ දීවරයෙක්. එක්කෙනෙක් දීවරයෙක්. මෙතන එක්කෙනෙක් තියෙන දීවරයෙක්. man මිනිස්සෙක්. සමහරට මෙන්න මෙයා දීවරයෙක් වෙන්න පුළුවන්. මෙයා මිනිස්සෙක් වෙන්න පුළුවන්. මෙයා ළමයෙක් වෙන්න එහෙම ගන්න පුළුවන්. පොඩ්ඩක් මේ වචනේ බලද්දී පොඩ්ඩක් වචන ගලපන්න මේකත් එක්ක. ඒතර තමයි හරියන්නේ. feeble කියන්නේ දුර්වල. අන්න දැනගන්න feeble කියන්නේ දුර්වල. මේක දැනගන්න වචන විවාහ ප්‍රශ්නපත්‍රයේ කලිමුත් එකපාර මේක ආවා දුර්වල. years කියන්නේ අවුරුදු. basket කියන්නේ කූඩය. මේ ඉතින් basket එක හිසේ තියෙන කූඩය. woman කියන්නේ කාන්තාව. මෙන්න මෙයා කාන්තාවක්. beach මුහුදු වෙරළා. දැන් ඔයා අනිවාර්ය මේ ප්‍රශ්න කරන වචන කියනකොට වචනේ කියවන් යන ගමන් වචනේ තියෙන කොහෙද හොයලා බලන්න. people මිනිස්සුනේ. මිනිස්සු ගොඩක් කටිනවා. මේ වචනේ කොහෙද තියෙන පොඩ බලන්න. ඒකට තමයි වැඩි සාර්ථක. නැත්නම් අයත් අමාරු වෙන්න පුළුවන්. හරි දැන් බලමු ප්‍රශ්නේ තේරුම් ගන්න. දැන් ඔන්න ඡේදය බලමු. The old man sitting ඔන්න පටන් ගන්න සාමාන්‍යයෙන් this is a picture කතන්දරයක් නෑ. කෙලිම පටන් ගත්තේ old man වල බලමු කතාව. The old man sitting ඔන්න වයසක මිනිස්සෙක් වාඩිලා ඉන්න කොහෙද වාඩිලා ඉන්නේ under the coconut tree පොල් ගහ යට is my grandfather. එයා මගේ සීයා. හරිද? දැන් මේ කතාව ලියන පුද්ගලෙක් the old man sitting under the coconut tree is my grandfather. මේ පොල් ගහ යට වාඩිලා ඉන්න වයසක මිනිස්සයා මගේ සීයා. මිනිස්සු old man වයසක මිනිස්සෙක් යාමගේ සීයා. he had been working as ඔන්න එයා වැඩ කරලා ඉඳලා තිනා. ඔන්න හොඳ වාක්‍යයක් තියෙනවා මේක ඇවිල්ලා present perfect past perfect continuous had been working. past perfect continuous එකක් තියෙන had been working as කවුරු වශයෙන්ද? as කියන්නේ වශයෙන් කියන්නේ as a ඊයකුර තිනා කවුද? ඊයකුර තියෙන මොකද්ද? දීවරෙද්ද? fisherman. ඔන්න fisherman අරන් තියෙන. ඒ කර්මය ගත්තා හරිය දාගන්න. ඊට පස්සේ ගත්ත ඊළඟට for more than 40 ඔන්න වැඩි more than එකෙන් වඩා වැඩි 40 years නේ අවුරුදු 40ක් h ගම එතෙන්න මේක ලේසි අවුරුදු 40ට අතර මෙයා දීවරයෙක් වශයෙන් වැඩ කරලා තිනවා අවුරුදු 40ක් වල before he became to go into the sea for his තන ඔන්න ටිකක් දිග වාක්‍යයක් තියෙනවා දැන් ඔයාලට මේගේ වාක්‍ය සංකීර්ණ වාක්‍ය තේරුම් ගන්න උත්සාහ කරනවා නේ ඔන්න බලන්න එයා වැඩ කරමින් ඉඳලා තිබුණා අවුරුදු 40ට කාලයක් තිස්සේ before he became කියන්නේ පත් වුණා කියන එක පත් වුණා before he දැන් මෙහෙම වැඩ කරමින් හිටියේ මාක්කාරී තත්වයකට පත් වෙන්න කලින් before he became feeble දුර්වල G ගමේ තියෙන දුර්වල බවට පත් වෙන්න කලින් to go into the sea කියන්නේ මොහොතට යන්න මොහොතට ගිහිලා නිකන් එන්න බෑ මොහොතට ගිහලා මාරු අල්ලන්න ඕනේ ඒ තියෙන තත්ත්වයන් හුරු වෙන්න ඕනේ ටිකක් අසීරු ඒ නිසා වයස්ගත පුදු කරන අමාරුයි අවුරුදු කලින් අවුරුදු 30 දුරේ කියලා හිටියා පස්සේ යා දුර්වල වෙලා දැන් යන්න බෑ before he became feeble to go into the sea for fishing for තිබ්බත් අනිවාර්ය අයින් වෙ බෑ දැනගන්න for තිබ්බත් අනිවාර්ය for හරි off හරි තිබ්බත් දැනගන්න for හරි off හරි තිබ්බත් මේක උසස් පෙළට තහනම් for හරි off හරි තිබ්බත් එන්නේ උතෙන් ප්ලස් වෙන්නේ ing verb එක හරිද ඒ කියන්නේ for තිබ්බත් එන්නේ ing off තිබ්බත් එන්නේ ඒත් ing ඒතර for fishing දීවර කඩ සඳහා ෆිෂින් ගත්තා එතන B යහොර ගමු. එතන B ගමු. මේක ඉන්නේ B යහොර හරි. ඊට පස්සේ ගත්තොත් he usually comes to the එයා සාමාන්‍යයෙන් එනවා කොහෙට දෙන්නේ beach ගත්තා. කියන්නේ everyone සෑම beach ගමු K යහොර ගමු එතන. K ගමු. දැන් ඔයා මේ කරපුවා හරිය දාන්න. K යහොර අපි ගත්තා අපි years අරගත්තනේ. years අරගත්තා feeble අරගත්තා beach අරගත්තා. ඔය ටික අරගත්තා හරි. බලමු. every morning සෑම දවසකම and likes to spend few hours looking at ඔන්න දැන් මෙයා 100 දැන් වයස්ගතයි නවුරු 40ක් මොහොතේ ගිහිල්ලා දැන් දුරලා ඉන්නේ එයා දැන් මොකද කරන්නේ හැම සාමාන්‍යයෙන් එනවා මොහොතේ හැමදාම උදේට ඒ වගේ කැමති ගත කරන්න කාලය පැය කීපයක් ගත කරන්න looking at the බලන් ඉන්නේ කොහෙද බලන් ඉන්නේ looking at the working there ඔන්න වැඩ කරමින් ඉන්නවා වැඩ කරමින් ඉන්නේ කවුද මෙතන ගත්තේ මෙතන fisherman ගන්න බෑ fisherman ගත්තනේ සහ මෙතන ගත්තා people කියන්නේ මිනිස්සු ගන්න බෑ ඒ කියන්නේ ඒ අකුර ඒ ගම එතෙන් මේ ඒ තින මිනිස්සු people ගම එතෙන් වැඩ කරන මිනිස්සු මේකට people ඒ අකුර හරිනේ
බලන්න every morning and likes to spend few hours looking at the people working there. ඒ කියන්නේ එයා කැමති බලාගෙන වැඩ කරන මිනිස්සු. The ඉතන who is carrying a read කියලා කියන්නේ පන් වලට. read කියන්නේ පන් වලට. මේක 6 පන්තියේ පෙළ පොතේ හම්බුණා පන් කියන එක. පන් කියන්නේ පන් වලින් හදන පන් පැදුරු ඒවනේ. එතන පන් read on his head. හිස මත. හිස මත තියගෙන පන් වලින් හදන basket එකනේ. basket ගත්ත එකේ ඒ කියන්නේ basket එක කූඩියන්නේ. ඊට ගත්ත එකේ I අකුර මෙතන ගත්ත එක I. මෙතන ගත්ත එක read basket I ගත්ත එකේ කලින් එක මොකද්ද? මෙතන ගත්ත එකේ the කවුද? යා මිනිස්සෙක්නේ. the man ගන්න පුළුවන් බලමු. මෙන්න මෙයානේ ගේන්නේ එක. the man ගමු. the man. යා මිනිස්සෙක් සලකුව the man. man the woman ද හිතා ගන්න අමාරුයි. අපි කෝකටත් man තමයි අන්රැවලක් තියෙනවා man. man ගම මෙතෙන්ට. ඒ කියන්නේ man කියලා අරගත්ත මොකද? man කියලා ගත්ත මේකේ තියෙන F අකුර. තෙන්ඩෙන් F. මෙතෙන්ඩෙන් F. the man who is carrying a reed basket. The man who is carrying a reed basket on his head is his youngest. right. මොකද්ද මේක දැන් මෙතන කතා කරේ 100 කියන්නේ 100 තමයි අවිල්ල මොහොතට බලන් ඉන්න. අතර මේ පන් වලින් හද බාස්කට් එකකින් අරගෙන එන පුද්ගලයා. එයාවල youngest කියන්නේ අඩු පුඩම් බාලම සහෝදරය. youngest son පුතා son ඒක son 100 කර. අසන කතාවක් තියෙන 100 කරනේ. youngest son. ඒතර මේ මෙන්න මෙයා කවුද? මෙන්න මේ බාස්කට් එකේ මෙන්න මේ මොකද පන් බාස්කට් එකේ මේ අරන් එන මෙන්න මෙයා තමයි මෙයාගේ බාලම පුතා. මෙයා තමයි 100. හරි. ඒතර මගේ 100නේ. මගේ 100. මගේ නාතිය තමයි මෙයා. බලමු මගේ තාත්තා දන්නේ බලමු. පහළට ටික youngest son and the three men only said is his youngest son and the three men and one who are pulling the fish. one දෙමළ three men මිනිස්සුනේ පිරිමි කට තුන් දෙනෙක්. ඒ වගේ පිරිමි කට තුන් දෙනෙක් සහ one කාන්තාවකනේ one woman නේ. one woman ගත්ත එක දෙන්න one woman කට J අකුර. එතන J අකුර ගමු. දැන් ඔයා ටික මහදර පුරාණ තියෙන J අකුර one woman එතන ගත්ත එකේ කාන්තාවක් වෙන who are pulling the fishing. pull කියන්නේ අදිනවා. දැනගන්න pull කියන්නේ අදිනවා කියන එක. pull අදිනවා. හරි. pull අදිනවා. pull කියන්නේ අදිනවා කියන එක. තව එකක් තමයි push කියලා එකක්. push කියන්නේ තල්ලු කරනවා. push තල්ලු කරන දෙක පඩල ගන්න එපා. push කියන්නේ තල්ලු කරනවා. තල්ලු කරන එකද ඉස්සරහට තල්ලු කරනවා. push කියන්නේ හැම තල්ලු කරනවා. pull කියන්නේ අදිනවා. දෙකක් ඈ. සමහර දොරවල් ගහලා තියෙනවා. දොරවල් pull ගහලා තියෙනවා. push කරනවා. සමහර කට්ටියද වරද්ද ගන්නවා. pull තිබ්බහම කට්ටිය තල්ලු කරනවා. push තිබ්බහම අදිනවා. push කියන්නේ තල්ලු කරන්න ඕනේ. pull කියන්නේ අදිනවා. මාතියට ඉතින් වන්න ඔන්න ඊට පස්සේ who are pulling the fishing net එක ගන්න. දීවර මාළු දෙලක්නේ fishing net එක ගත්තා. එතන net ගත්තා. ඒ කියන්නේ D අකුර. දැන් මේ සේරම හරිය. එතන D ගමු. එතන D ගමු දෙන්න. එතන D තමයි එන්නේ. his neighbors. එතන මේ කට අසල්ලසිය. දැන් බලන්න මේ කතාව ලස්සන කතාවක් කියන්නේ මේක හොඳ සම්පූර්ණ ගැලපෙන කතාවක් තියෙන්නේ. ලස්සන කතාවක් තියෙනවා. මෙන්න මේ 100 මෙයා තමයි 100 මගේ 100 මෙයා 100ගේ බාලම් පුතා මෙයා. මේ මිනිස්සු කට්ටිය ඔක්කොම මේ පිරිමි කට්ටිය තුන් දෙනෙක්. මෙයාලත් පිරිමි කට්ටිය තුන් දෙනෙක්. ගෑනු කට්ටිය මේ කට්ටිය ඔක්කොම අපේ මේ 100ගේ අසල්වැසියෝ. ළඟපාත ඉන්න මිනිස්සු. හරි අන්තිමට බලමු. as it is in the morning. උදේවරුනේ. as it is in the morning boats are arriving to the seashore. seashore කියලා කියන්නේ මේ මුහුදු වෙරළ seashore after fishing at night. හරි රාත්‍රී කාලේ මුහුදු ගිහිල්ලා. රාතිස්සේ මුහුදු ගිහිල්ලා රාතිස්සේ දීවර කටයුතු කරලා ඉවරලා ඔන්න උදේ පන්දර එනවා මේ කට්ටිය නැවත මුහුදු වෙරළට. එනවා කට්ටිය. ලස්සන රූපය. ඇතින් මෙයාගේ ප්‍රශ්න තේරුම් ගන්න ඔයාලා සාමාන්‍ය කුඩා දේවල් වර්ධින්න පුළුවන්. අනිවාර්ය වර්ධ ගන්න බෑ. එකකට වර්ධ ගන්න බෑ. බලකපාර කතාවක් කියලා the old man sitting on the coconut tree is my grandfather. මේ 100 තමයි ඉඳන් ඉන්නේ පොල් ගහට වයසක මිනිසයා. He had been working as a fisherman for more than 40 years before he became feeble to go into the sea for fishing. එයා අවුරුදු 40ක කාලයක් 40කට වඩා අවුරුදු 40කට වඩා කාලයක් වැඩ කරලා තිබුණා. වැඩ කරමින් ඉඳලා තිබුණා. කවුරු වශයෙන්ද? දීවරෙක් වශයෙන්. එයා මොහොතට යන්න බැරි තරමට දුර්වල නැතෙක්. හරිද? එයා සාමාන්‍යයෙන් he usually comes to the beach every morning and likes to spend few hours looking at the people working there. එයා සාමාන්‍ය හැම උදේටම එනවා මුහුදු වෙරළට. ඒකලා පැය කීපයක් ගත කරනවා. අනිත් මිනිස්සු වැඩ කරන දිහා බලනවා.
The man who is carrying a reed basket on his head is his youngest son. එතකොට මේ ඉන්න මගේ සීයා එතන මේ මිනිස්සෙක් අරන් එන පන් මොකක්ද කියන්නේ බාස්කට් එක කියන්නේ පන් කූඩයක්නේ. පන් කූඩයක් එයා තමයි සීයාගේ බාලම දරුවා බාලම පුතා. ඒ වගේම තමයි and the three men and one woman who are pulling the fishing net are his neighbors. ඒ වගේ මේ මිනිස්සු තුනෙක් සහ කාන්තාවක් ඒ දීවර මවුල් දෙල අදිමින් ඉන්න කට්ටිය ඒගොල්ලෝ සීයාගේ අසල්වාසී. As it is in the morning, boats are arriving to the sea, so after fishing at night. මේ උදේවරුව හින්දා රාත්‍රී කාලේ දීවර කටයුතු කරපු බෝට්ටු ඔන්න මුහුදු වලට එමින් තියෙනවා. ලස්සන කතාව, ෂෝක් කතාව. මේ කතාව තේරුම් ගන්න ඕනේ. ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්නවා, ප්‍රශ්න පත්‍ර කරනවා කියන්නේ නිකම් මේක උත්තර දාන එකට මේ සමස්ත කතාව තේරුම් ගන්න වැදගත්. ඒතකොට ලියන්න පුළුවන්. නැත්නම් මේ භාෂා හැකියාව අඩු වෙන්නේ නැහැ. ස්කිල් දිනු වෙන්න නම් කියවන්න ඕනේ, තේරුම් ගන්න සමස්තයකද හැකියාව හඹා යන්න ඕනේ. හරි ප්‍රශ්න හතරට බලමු. හතර ගත්ත ව්‍යාකරණ ප්‍රශ්න අපිට ඉක්මනට කරමු මේ කාලේ පැයක් තමයි ගන්නෙ. හරි ප්‍රශ්න හතර බලමු. Underline the most suitable word given within brackets. Fill in each blank. ඔන්න ප්‍රශ්නේ තියෙන හිස්තැන් පුරන්න හිස්තැන් හම්බ වෙන හිස්තැන් හයක් එකක් කරලා තිනවා. මේ ප්‍රශ්නේ ව්‍යාකරණ ප්‍රශ්න ගොඩක් කරලා හදන්න පුළුවන්. ග්‍රැමර් දන්නේ නැත කරන්න බෑ. බලමු. I'm Sasa. මම Sasa I have been living. ඔන්න තියෙන tense එක මේක ඇල present perfect continuous tense එක have been living. කියන්නේ කරමින් ඉඳලා තිනවා. අතීතයේ පටන් අරගෙන තාමත් කරමින් ඉඳලා තිනවා. Sasa, I have been living in this apartment since I was a teenager. දැන් මම මෙතේ කතාව ගත්ත මෙතන කියනවා මගේ නම සාසා මම ජීවත් වෙමින් ඉඳලා තිනා මේ apartment මේ නිවසේ මේ කාමරය මම ටීනේජර් කෙනෙක්. ටීනේජර් කෙනෙක් කියන්නේ අවුරුදු 14 13 12 12 නෙමෙයි 13 15 16 වගේ අවුරුදු කාලේ සිට. හරිද? අවුරුදු ගානක් ජීවත් වෙනවා. I am 23. මට දැන් අවුරුදු 23යි. and working in restaurant මට දැන් අවුරුදු 23යි වැඩ කරමින් ඉන්න ආපනශාලා. හරිනේ මේ සාස ගැන කියන්නේ. these past 2 years මේ ප්‍රශ්නේ වර්ධින බල ගොඩක් කරලා. මේ ප්‍රශ්නේ පාවිච්චි කරනවා present perfect continuous tense එක. ඒක present simple tense එක. past simple tense එක ඔක්කොම පාවිච්චි කරනවා. තේරුම් ගන්න ප්‍රශ්නේ අමාරු වෙන්න පුළුවන්. I am 20 මට අවුරුදු 23යි. ඒ වගේ වැඩ කරමින් ඉන්න මේ working කියන එක ගත්ත මේ am සමග තමයි. I am 23 and I am working. ඒක තමයි තියෙන්නේ. ඊට පස්සේ ගත්ත these past 2 years මේ අවුරුදු these past 2 years මේ පහුගිය අවුරුදු දෙක my best friend මගේ යාළුවා Simon have been living here. හරිද? දැන් මේ අවුරුදු පහුගිය අවුරුදු these past 2 years පහුගිය අවුරුදු දෙක මගේ හොඳම යාළුවා වෙච්ච Simon has been living ගන්න පුළුවන් had been living ගන්න පුළුවන් have been living ගන්න බෑ. Simon කියන්නේ එක්කෙනෙක්ින්ද have been living කොහොමද ගන්න බෑ. has been living had been living. හරිද? ඔය දෙකම ගන්න පුළුවන්. නමුත් අපි කෝකටත් ගමු these past 2 years මේ පහුගිය අවුරුදු දෙකම මගේ හොඳම යාළුවා සයිමන් මේක අපි has been living ගන්න පුළුවන්. මොකද බලන්න මෙතන කතා කරන්නේ මේ සාසා කියලා කෙනෙක් එයා ඉන්න එයා ජීවත් වෙන apartment එක. ඒ apartment එකේ අවුරුදු 23 දක්වා ඒ කියන්නේ 16 14 15 ඉඳලා 23 දක්වා කාලේ තාමත් ජීවත් වෙලා ඉඳලා තිනවා. තාමත් ඉන්නේ ආයකේ. එතකොට පහුගිය අවුරුදු දෙකේ these past 2 years my best මගේ යාළුවා these past 2 years මේ පහුගිය අවුරුදු දෙකේ මගේ හොඳම යාළුවා සයිමන්. හරිද? මේකට has ගත්තත් had ගත්තත් හරියි. has been living දෙය ගත්තත් had been living එක ගත්තත් හරියි. පොඩ්ඩක් ඕකට අපි මේකේ has been දාලා මේ ත්‍රිටි කතාව කියමු. the third room තුන්වෙනි කාමරය is occupies by him. හරිනේ? දැන් බලන්න එතන කතා කරන්නේ දැන් මගේ ගැන මම සාසා ගැන කතා කරලා ඉවරයි. දැන් කතා කරන්නේ එයාගේ යාළුවා සයිමන් ගැන. සයිමන් ජීවත් වෙලා තිනවා මේ කාමරේ අවුරුදු දෙකක් තිස්සේ. එතකොට තුන්වෙනි කාමරය the third room is තුන්වෙනි කාමරය is මේ occupy කියන්නේ කවුරු කෙනෙක් ඒකේ පදිංචිලා ඉන්නවා. occupy is නේ තියෙන passive voice එක තියෙන තුන්වෙනි කාමරේ පදිංචිලා ඉන්න පුද්ගලයා. පුද්ගලයා පදිංචිනා කියලා එකදී මෙතන අරන් තියෙන කාමරේ පදිංචි මේ passive voice එක අරන් තියෙන. passive voice එක ගත්තාම අදන්න මේ is එකට පස්සේ අනිවාර්යෙන් ඉන්නේ past participle is occupied. මේක තමයි උත්තර එක ලේසි. occupied තමයි යටින් ඉරි ගහන්න තියෙන්නේ. ඉරි ගහන්න යටින් ලියන්න යන්න ඉරි ගහන්න. the third room is occupied. occupy කියලා කියන්නේ යමෙක් පදිංචිලා ඉන්නවා. මේ occupies මේක plural verb මේක singular verb මේක හරියන්නේ occupied තමයි උත්තරේ. by him ඔන්න passive voice නේ දැනගන්න මෙයාගේ type third තුන්වෙනි මේක object එක තුන්වෙනි කාමරේ කියන object එක තුන්වෙනි කාමරේ is occupied. අනිවාර්යයෙන් දැනගන්න is හරි am හරි තිබුණේ එක්ක ing නැත්නම් past participle නේ.
passive voice නම් past participle, active voice නම් ing verb. හරි තියන්න. ඔයා grammar කරන්න grammar ඉගෙන ගත්ත පුළුවන්. නැත්නම් grammar ඉගෙන නැත්නම් බෑ. ඊට ගත්තොත් he is from Australia. ආවේ ඔස්ට්‍රේලියාවේ ඉඳලා he ගත්තගේ he worked part time in a music club in the town and is a great drummer. දැන් මෙතන අපි කතා කරන්නේ කවුද ගැනද? සයිමන් ගැන. එයා වෙලා ඔස්ට්‍රේලියාවෙන් ආව පුද්ගලෙක්. he is from Australia. මෙතන අරගත්ත උනේ he is from. මෙතන අරන් තියෙන්නේ එයා ඔස්ට්‍රේලියාව ආපු කෙනෙක් කියලා වර්තමානයේ. වර්තමානයෙන් ගත්තා නම් මේකත් වර්තමානයි. he works මේක වෙන්නේ works. දැන් බලන්න එතකොට මෙන්න මේකට had ගන්න බෑ. මොකද හේතුව මේ කතාව යන්නේ වර්තමානෙත් එක වර්තමාන මේ වෙද්දිත් එයා ඉන්නේ. මේ වෙද්දිත් එයා වැඩ කරලා මේ වෙද්දි ඔස්ට්‍රේලියාවේ මේ වර්තමාන ගැන කතා කරද්දී had ගන්න වෙන නිසා මේ had වැරදි. මේකට had වැරදි කියන කාරණාව තේරෙන්නේ පහළට එද්දි. මුලදී ගත්තොත් මේ වගේ වාක්‍යයක් තිබුණා has තිබුණා හැටි හරි. මේ term this past 2 years my best friend Simon had been living කිව්වත් හරි has been living කිව්වත් හරි. ඒක හරි. නමුත් අපිට පහළට මෙන්න මෙහෙට කියවන් එද්දි අපිට තේරෙනවා මෙයා වැඩ කරනවා මෙයා ඔස්ට්‍රේලියාව ආපු කෙනෙක් වර්තමානයක් ගන්න ඒ නිසා මේකට ලකුණු හම්බෙන්නේ වට has තිබු විතරයි. මොකද මෙතන කතා කරන මෙන්න මේ හරිය වර්තමානයක් ආවට පස්සේ අනිවාර්ය වර්තමානයක් වෙනවා. මේක හැඩ් හරියන්නේ හැඩ් වුණොත් ජීවිත වෙලේ තිබුණානේ. දැන් ජීවිත නැති වෙනවනේ. මේ ප්‍රශ්නේ හරි. තේරුම් ගන්න. ග්‍රැමර් ඉගෙන ගන්න. ඊට පස්සේ ගත්තොත් ඔන්න එයා වැඩ කරන part time music shop එක සංගීත බාණ්ඩ විකුණන shop එක town එකේ ඒ වගේම and is a great එයා වාද්‍ය කවුද මේ drummer කෙනෙක් drums වාදකෙක්. we both අපි දෙන්නම කැමති keeps the place neat and tidy. දැන් ඕන තේරුම් ගන්න keeps කොහමද single form එකෙන් දාන්න බෑ මේක කොහමද දාන්න බෑ. මේ වගේ එකට දාන්නේ we both like keeping the place. තබා ගැනීම. දැනගන්න මේ වගේ තැන්වල දැනගන්න මේ ප්‍රධාන ක්‍රියාපද දෙකක් එන්නේ. we both like keeping. we both like keep කියන්න බෑ. මේක ඒතර මේක ප්‍රධානකද මේක ප්‍රධානකද එහෙම වෙන්න බෑ. ඒ නිසා මේක උතර we both like keeping the place neat and අපි දෙන්නම කැමති තබා ගැනීමට මේ ස්ථානය පිරිසුදු. ඒ වගේම I actually enjoy cleaning in my spare time. මම ගොඩක් කැමැත්තක් දක්වනවා මේ පිරිසුදු කරන්න මගේ නිදහස් වෙලාවෙදී. ඒ වගේම and sometimes සමහරවිට අපි we did do it together. දැන් මේ කතාව අපි මම විනෝද මේ වර්තමාන මේ යන්නේ වර්තමාන කරා. I enjoy වර්තමාන නම් මේකත් වර්තමාන. we did it කියන කරාන එහෙම ගන්න බෑ. සමහරවිට අපි දෙන්න we doing ගන්න බෑ. we do ගත්තා වර්තමාන ගත්තා. දැනගන්න වර්තමාන වාක්‍ය ඇතුළේ වර්තමාන තමයි. වර්තමාන කාලය ඇතුළේ අතීතයක් එන්නේ නැහැ ගොඩක් වෙලාවට. I actually enjoy cleaning in my spare time and sometimes we do it together. මම ඇත්තටම කැමැත්ත දක්වනවා මගේ මේ කාලය ඇතුළේ කාමරේ පිරිසිදු කරන්න. සමහරවිට අපි දෙන්නම එකට වැඩ කරනවා. and we make it fun. අපි දෙන්න fun එකක් විනෝදයක් ගන්න එක. in addition අමතර I love watching movies and getting out of the city. මම ගොඩක් කැමැත්ත දක්වනවා චිත්‍රපට බලන්න සහ මේ නගරයෙන් පොඩ්ඩක් එළියට ගිහිල්ලා වටපිටාව පොඩ්ඩක් සැරසැරලා එන්න. ලස්සන කතා. මේ ප්‍රශ්නේ වාට ගොඩක් කර රදින්න පුළුවන් ගැම දන්නේ නැත්තම්. මේක අරගත්තේ මෙන්න මේ am නිසා මෙන්න මේ am කියන අදාළව තමයි මේ working අරගත්තේ. am 23 and am working. ඒකයි working අරන් තින්නේ. ඒ වගේම මේක is මේක has අරගත්තේ has තමයි හරිය උතරේ had තිබු ලකුණු හම්බෙන්නේ නැහැ. මොකද මේ හරිය කතාව වර්තමානින්ද එයා වැඩ කරමින් ඉඳලා තිනවා. මේකත් ගත්තේ මෙන්න මේක ගත්තේ. මෙතන I have been living මං ජීවත් වෙන ඉඳලා ඒ වගේම මෙයා ජීවත් වෙන ඉඳලා has been මෙයා සයිමන් එක්කනේ ඉඳලා has I තිබුණ have. මේක අරගත්තේ passive voice එකක් is occupied මේවා ගන්න බැරදි. මේක අරගත්තේ he works වැඩ කරගෙන ඉන්න වර්තමාන කාලේ වැඩ කරනවා work වෙන්න බෑ past වෙන්න බෑ. ඊට පස්සේ ගත්තොත් මේ හරියනම් මේ අපි දෙන්නම කැමති තබා ගන්න. we both like තිබ්බොත් අනිවාර්යයෙන්ම ing verb එකක් එන්නේ ප්‍රධාන කේවල දෙක එන්නේ නැහැ. ප්‍රධාන කේවල දෙක ඉන්න බෑනේ. හරි. ඊට පස්සේ ගත්ත අවසානයේ හැම වෙනවනම් අපි දෙන්නම කරන we do වර්තමානයෙන් ගත්තේ. ඒක මේකේ ප්‍රධාන කාරණා තමයි කාලය. මේ කියන කතාව සිද්ධ වෙන්නේ දැන් එකක්ද නැත්නම් මේ දවස් වර්තමානයේ කාලේ සිද්ධ වෙන එකක්ද නැත්නම් අතීතයේ සිද්ධ වෙද්ද ඒ විදිහට හිතන්න ඕනේ. ඒතර හිතවම පුළුවන් නැත්නම් බෑ. ඔයාලට මේ වාක්‍ය කියන්නේ දාන්න බෑ. වාක්‍ය කියලා වාක්‍ය අර්ථය ගන්න. වාක්‍ය සමහර කාරණා අනුව හිතන්න ඕනේ. මේක සිද්ධ වෙන එකක්ද සිද්ධ වෙච්ච දෙයක්ද මොකක්ද කියලා බලලා අනුව හිතලා දාන්න තියෙනවා. ලකුණු 5ක් ගන්න. ඒතර ගොඩක් කාටද දෙනවා තමයි. ප්‍රශ්න 5 බලමු. 5 ලේසි ප්‍රශ්න නැති. පහ බොඩක් ලේසි ප්‍රශ්න ඇති ඉක්මනට කරනවා. read the text and complete the table given. දැන් මේ ප්‍රශ්නේ හැමදාම පොඩි ඡේද කිහිපයක් විස්තර කරනවා. විස්තරය කියලා තේරුම් ගන්න ඒකත් මෙන්න මේ වගුව පුරවන්න තියෙනවා. ඒක ලේසි ප්‍රශ්න ඉක්මනට කරමු. කතාව මේ ඇතිනේ දැන් සමහර තැන්වල ඔයාලට කියන මේ කතාව නොකිය කියවන්නේ නැතුව මේක පුරන්න ඒක හරියන්නේ කතාව කියන්නේ. The Sri Lankan lorikeet is popularly known as Gira Malicha. lorikeet කියන්නේ කුරුල්ලෙක් Gira Malicha කියලා කුරුල්ලේ. lorikeet කියන්නේ එතනම හරියටම මම දන්නේ නැහැ කවුද කියලා කුරුල්ලෙක්. හරි. යම්කිසි කුරුල්ලෙක් ශ්‍රී ලංකාවේ ඉන්න පොල් කිච්ච ආහාරේ කවර කුරුල්ලෙක්. හරි.
ඇමසි කුරුල්ලෙක් ලංකාවේ කුරුල්ලෙක්. The Sri Lanka lorikeet is popularly known as ගිරාමලිච්චා. මේ ලංකාවේ ඉන්න lorikeet කියන වර්ගයේ කුරුල්ලෙක්. එයා දන්නේ ලංකාවේ කට්ටිය දන්නේ ගිරාමලිච්චා කියලා. ගිරාමලිච්චා කිව්වොත් කට්ටිය දන්න ගිරවෙක් වගේ දන්නේ නැහැ. මලිත්තා පොඩි කුඩා කුරුල්ලෙක් වෙන්න පුළුවන්. It is the small member of the Lanka's parrot family. එයා තමයි කුඩාම සමාජික of Sri Lanka's parrot family. ලංකාවේ parrot කියන්නේ ගිරාන් ලංකාවේ ගිරා පවුලේ. ඒ කියන්නේ ගිරවුන් අයතන පවුල. ලංකාවේ ජීවත් වෙන ගිරව් ගත්තොත් ගිරවුන්ගෙන් කුඩාම ගිරාව තමයි මෙයා. ගිරාමලිච්චා. එයා ලංකාවේ ගිරාමලිච්චා කිව්වට එයා ඇත්තට ලොරිකීට් කෙනෙක්. හරි. This sparrow size මේ sparrow කියන්නේ ගේ කුරුල්ල. මේ ගේ කුරුල්ලගේ size එකේ කුරුල්ලා is predominantly කොළ පාටයි. හරි. ගිරව්කම කොළ පාට නේ මෙයත් කොළ පාට. හරි. ඒත් කතා කරන්න ඕනේ ලොරිකීට් කට කුරුල්ලෙක් ලොරිකීට් කියන කුරුල්ල ලංකාවේ හඳුන්වන ගිරාමලිච්චා කියලා. එයා තමයි ලංකාවේ ජීවත් වෙන කුඩාම සමාජික ගිරා පවුලේ මේ ස්පැරෝ කියන්නේ මේ ගේ කුරුල්ලෙක්ගේ ප්‍රමාණය කුරුල්ල. ගේ කුරුල්ල චූටන්නේ. ගිරව සමහර ලොකුයි. සමහර අප්‍රිකා ගොඩක් ලොකු. මේ ගේ කුරුල්ලගේ ප්‍රමාණය කුරුල්ල සම්පූර්ණයෙන්ම කොළ පාට. The bird prefers a කුරුල්ල ගොඩක් කැමති to live in the forest but frequently visits orchards and fruit bearing gardens as well. මෙයා ගොඩක් මාස ජීවත් වෙන කැලේ, මහා කැලේ, ඝන කැලේ තමයි ආසාව ජීවත් වෙන. නමුත් සමහර තැන orchards කියන්නේ මල් වතු වගේ තියෙන කුඩා තැන්. orchards කියන්නේ මල් වතු වගේ ස්ථාන ගත්තොත් ඒක කියන්නේ fruit කියලා කියන්නේ මේ පළතුරු fruit bearing garden. fruit bearing gardens කියලා කියන්නේ පළතුරු තියෙන වතු. ඔය පළතුරු ගන්න කජු තියෙනවා නැත්නම් මිදි තියෙනවා ඇපල් තියෙනවා. ඒ වතු වලට එන්න කැමති. බලන්න මෙයා ජීවත් වෙන්නේ වනාන්තරේ ගොඩක් වෙලාවට. නමුත් එයා කැමති මේ ඕකට්ස් මල් පැලි තියෙන තැන් වලට සහ මොනවාද මේ පළතුරු තියෙන තැන් වලට එන්න. ඒ වගේම ගත්තොත් it feeds on nectar and juicy fruit. එයා කැමට ගන්නේ nectar. ඒ කියන්නේ මල් පැණි. මල් වල පැණි ආහාරයට ගන්නවා. ඒ වගේම තමයි juicy fruit. juicy කියලා කියන්නේ මේ පැණි බේරන පළතුරු. කජු එන්න පුළුවන්. දොඩම් හරි. ඒ කියන්නේ පැණි බේරන ඒවා නැතුව අඹ ගෙඩි වගේ අඹත් පැණි බේරන අඹත් කන්න ආසෙද ඉදිලා පැණි බේරන කන්න කැමති juicy fruit. The breeding season is from January to August. මෙයාගේ මේ breeding season කියන්නේ මෙයාගේ පරම්පරා බෝ කරන කාලය වෙන්නේ මේ ජනවාරි සිට අගෝස්තු දක්වා. It lays eggs in a natural tree hole often at some height from ground level. දැන් මේ කට්ටියගේ breeding season මේ කට්ටිය අර පැටව දාන බිත්තර දාන කාලය වෙන්නේ ජනවාරි සිට අගෝස්තු දක්වා. සෑහෙන කාලෙනේ. ජනවාරි ඉඳන් මාස 8ක් තිස්සේ අවුරුද්දම වගේ තමයි. ඒ කට්ටිය බිත්තර දාන සාමාන්‍ය ස්වභාවික ගහක තියෙන බෙනෙක් ගහක සිදුරක එයාගෙන් තමයි some height from ground පොළොව මට්ටමේ සිට යම් කිසි උසකින් තියෙන. පොළොව මට්ටමේ සිට යම් කිසි උසකින් තියෙන ගහක ස්වභාවික සිදුරක් කියන්නේ බෙනෙක තමයි බිත්තර දාන. අවුරුද්දේ මාස 8ක් විතර දානවා. usually two white eggs. සාමාන්‍යයෙන් බිත්තර දෙකක් දාන සුදු පාට බිත්තර දෙකක් quite circular in shape ආලෙට. ඒතර මේ කට්ටිය දාන බිත්තර ගත්තොත් සුදු පාටයි. ඒවා circular වෘත්තාකාර හැඩේ. The female carries strips to leaves the female carries strips to leaves to line the nest by pushing them into her feathers. මෙතන කතා කරන්නේ මේ ගැහැණු කුරුල්ලා අරන් යනවා මේ කියන්නේ පත්‍ර කියන්නේ කොළනේ. කොළ කොහම කොළද දිග කොළ පන් වර්ග නිකම් පැලෑටේ තියෙන දිග කොළ තියෙනවා අරන් යනවා. ඒවා අරන් යන්නේ මේ to line the nest by pushing them into the feathers. ඒ කියන්නේ මෙයා මේ කුරුල්ලෙක් නේ. මෙයා ඇවිල්ලා කවුද ගිරවෙක් ගිරා ගෑනු සතා අරන් යනවා කොළවල චූටි කොළ. ඒ කියන්නේ ඒවට කියන්නේ මොනවද? හීනි කොළ දිගට කොළ තියෙන තනකොළ වගේ දේවල් තියෙන වල් පැල. ඒවා අරගෙන යනවා. ඒ වගේ තියෙන අර දිග පත්‍ර අරගෙන යනවා. එයාගේ පිහාට ඔස්සේ ගහගෙන ඒකල්ල තමයි එයා හදාගෙන කූඩු හදාගන්න. දැකලා ඇති අර චූටි හීනි තියෙන්නේ කොළ. ඒකට කියන්නේ මොකද්ද? hini kola තමයි අරගෙන. How it is difficult to see how this can be done without this falling off while the first up is flying. හරි. මේ කියන්නේ ගැහණු සතා ඒ අරන් යන්නේ ඒ චූටි කොළ ඒ කොළ අරන් යන්නේ ඒ කොළ අරන් යන්නේ පිහාට ඔස්සේ ගහන. පිහාට ඔස්සේ ගහන තමයි පිහාට ඔස්සේ ගහන හිරගෙන තමයි අරගන්නේ. ඒ වගේම තමයි අරගෙන ඉතින් තමයි ආ ගානට කූඩු හදාගන්නේ. ඒ වගේම තමයි කෙසේ වෙතත් මෙයා මේ අරන් යන වැඩේ මෙයා මේ අරන් යන වැඩේ. ඒ කියන්නේ මෙයා මේ කුරුල්ලා පියාසල කරන වෙලාවේදී පියාසල කරනකොට ඒ අරගෙන යන චූටි මේ කොළ ඒවා බිම වැටෙන්නේ නැති වෙන්න කොළ බිම වැටෙන්නේ නැති වෙන්න අරන් යන එක ටිකක්
හිතා ගන්න බෑ කොහොමද කරන්න කියලා. How it is difficult to see how this can be done without this falling off while the bird is nap. දැන් මේ කුරුල්ලා පියාසල කරන අතරතුරේදී ඒ ඇඟේ ගහගෙන යන ඒ පියාට ඔස්සේ ගහගෙන යන ඒ කොළ කෑලි කොළ පත්‍ර ඒවා බිම වැටෙන්නේ නැති වෙන්න අරන් යන්නේ කොහොමද කියලා හිතා ගන්න අමාරුයි. ඒ කියන්නේ මෙයා දක්ෂෙක්. ඒ කොළ කියන්නේ හීනි චූටි ඉරිරි වගේ තියෙන කොළනේ. ඒවා අරන් යනවා. අරගෙන ගිහිල්ලා හදාන කුඩ. මේ කතා කරේ ගිරාමලිච්චාගෙන කුඩා කුරුල්ලෙක් ගහලා බලන්න YouTube Google එකේ ගහලා බලන්න ගිරාමලිච්ච කියන්නේ චූටි ගිරවෙක් කොළපාට ගිරවෙක් බලන්න. ශ්‍රී ලංකා ලොරිකේට් is a member of ලංකාවේ ලොරිකේට් කියන සතා සමාජික මොකද? යා සමාජික කියන ගිරා පවුල පැරට් ෆැමිලි එක. The size of this bird is compared to මේ කුරුල්ලගේ ප්‍රමාණය සංසන්දනය කරන්න කාටද? This sparrow size bird is මේ sparrow size කියන්නේ sparrow කියන්නේ ගේ කුරුල්ල. ගේ කුරුල්ලට සමාන කරන sparrow තමයි උත්තරේ. ඒක ලේසි. sparrow කියන්නේ අකුරු ලියද්දි ලියන්න මම ටයිප් කරද්දි පොඩ්ඩක් පැටලෙනවා. sparrow කියන්නේ ගේ කුරුල්ල. ගේ කුරුල්ලෙක් කුඩයිනේ. චූටිනේ. කනපනන්නේ චූටි කුරුල්ල. sparrow. හරි. the breeding period mentioned in the test මේකේ සඳහන් කරන බෝ කරන සමය බෝ පැටව බිහි කරන නැත්නම් බිතර දාන කාලය. ඒකල from January to August. January to August. ජනවාරි මාසෙ ඉඳන් අගෝස්තු දක්වා. ඊට පස්සේ ගත්තොත් this bird is මේ කුරුල්ල කන්නේ මොනවද? මේ කුරුල්ල කන කෑම. මෙයා කන කෑම වර්ග දෙකක් තිබ්බනේ. මොකද්ද කන්නේ? මෙතන it feeds on nectar and juicy fruit. ඒ කියන්නේ මල් පැණි ආහාරයට ගන්න එක juicy fruit. යුස පැණි බේරන යුස තියෙන යුස සහිත පළතුරු. හරි. ඊට ගත්තොත් මෙයා කනවා මොනවද? nectar. nectar ගන්නවා ආහාර NACTOR nectar ඒ වගේම and juicy fruit. juicy කියන්නේ ඉදිලා පැණි වගේ බැක් කරන ඒ වගේ. juicy juicy fruits. අර nectar එකදී NACT මේ බලන්න වැරදිනේ. ලකුණු හම්බෙන්නේ එහෙම තිබුතින් NACTAR. මෙතන A එක. ඔයා අකුරු ලියද්දි දැන් මම ටයිප් කරද්දි වරදිනවා. මට මේ කීබෝඩ් එකේ ටයිප් කරන්න අමාරුයි. ලියද්දි බල බල ලියන්න. nectar and juicy fruit. ආහාරයට ගන්න මල් පැණි සහ යුස සහිත පළතුරු. color and the shape of the eggs on the පිත්‍රවල පාටයි හැඩය. කලර් එක white නේ සුදු පාට. හැඩ එක shape එක circular shape. circular වෘත්තාකාර බල බල ලියන්න මේක තිබ්බා. මෙතන square circle නේ තරමක් circle. white තරමක් තිබ්බේ නැත්නම් ප්‍රශ්න නැහැ. quite වගේ ප්‍රශ්නයක quite වගේ දේවල් නැත්නම් ඒ ලකුණු හම්බෙනවා. quite circle තරමක් වෘත්තාකාර. හරි. the nest is made nest එක හදන්න nest එක කියලා කියන්නේ එයා ජීවත් වෙන කූඩු හැදෙන්නේ. බලන්න the breeding season it lays eggs in natural tree hole often at some height from ground level usually 2 white eggs circular set the female carries strips of leaves the nest is made එයා හදන්නේ එයාගේ කූඩු හදන්න. එයා කූඩු it lays eggs in natural එයා කූඩු හදන්නේ මේ ගහක් බෙන එක. නම මෙතන අහන්නේ the nest කියන්නේ එයාගේ කූඩු ඒ කියන්නේ අර බෙනේ නෙමෙයි කූඩු. එයා ජීවත් වෙන කූඩුව හදන්නේ nest is made කූඩු හදන්නේ මොකද? කූඩුව හදන්නේ මොකෙන් දහන්න ඔෆ් කියොත් හදන දේ අහන්නේ. පුද්ගලයා හදන්නේ කවුද කියලා අහන්නේ. හදන දේ the nest is made හදන්නේ මොකද? හදන්නේ the female carries strips of leaves to line the nest මෙතන. එයා හදන්නේ මේ strips of leaves ඒ strips of leaves කියලා කියන්නේ අර ඒ පත්‍ර තියෙන දිගටි පත්‍ර strips of leaves. ඔයා තේරුම් ගන්න ඕනේ සමහරට වරදින්න බුලා එකක් දෙයක් ඉතින් වරද්ද ගන්න එපා. ඔයාට ඉංග්‍රීසි භාෂා හැකියාවක් මෙයාට තියෙන සමහර කට්ටිය වරද්ද ගන්න මේ ප්‍රශ්න 8ේම එක වරද්දන් ගියොත් ලකුණු 8ක් අඩු වෙනවා. B එකට C පාස් එක කරන්න. එහෙම අනිවාර්යයෙන් මේ පහෙන් පාම ගන්න කරන්න. හොඳට බලලා කරන්න. හරි ඊට පස්සේ ගත්තොත් ප්‍රශ්න 6 බලමු. මේ 6 වෙනි ප්‍රශ්නේ තියෙන ලියන්න කතා බලමු. One of the teachers in your school has lost his mobile phone at the playground during the sports meet. උන්න බලන්න ඔයාගේ පාසලේ ගුරුතුමෙක් කවුරුරි ගුරුවරයෙක් හරි නැති කරගෙන තිනවා එයාගේ ෆෝන් එක ක්‍රීඩා පිටිනේදී ස්පෝර්ට් මීට් දවසේදී ක්‍රීඩා උත්සවයේ දවසේදී write a notice to be displayed on the school notice ලියන්න දැන්නීමක් notice board එකේ දාන්න සඳහන් කරන්න කරුණු සඳහන් කරලා නැහැ. දැන් මේ කරුණු ගත්ත මොකද හිතන්න කරුණට එක. ඔන්න මගේ කවුරුරි දැන් හිතන්න මේක ලියන්නෙත් ගුරුතුමෙක් කෙනෙක් ලියන්නේ සාමාන්‍ය ශිෂ්‍යෙක් හිතමු මම හරි සමිතිය එක නැත්තම් ඔයා හිතමු සාමාන්‍ය ශිෂ්‍ය නායකයෙක් වශයෙන් සඳහන් කරන මේ ගුරුතුමාගේ මේ ෆෝන් එක මේ වර්ගයේ මේ ෆෝන් එක මෙදා නැති වුණා. මේ දවස් නැති වුණා. ඒක මේ වගේ ෆෝන් එක මෙහෙම තිබුණා. ඊට පස්සේ ඒක බාර දෙන්න මෙයාට. ඒ කතාව තමයි එන්න ලියන්න. ලියමු හරියට.
දැන් මේක හරියට දැන් මේක නැති වෙච්ච ගන්න. නැති වෙච්ච ගන්න වාට පුළුවන් ඕන්න නෝඩ්ස් කියලා පටන් ගත්තා. නෝඩ්ස් කියලා පටන් ගත්තොත් ඒත් හරිය. නැත්තම් පුළුවන් නැති වෙච්ච එකක් ඉඳන් ලොස් දෙකම හරිය. වඩ බයින්න දෙකම හරිය. ලොස්ට්. ලොස් කිව්වොතින් දැන් තේරෙනවා නැති වෙච්ච දෙයක් කියලා. නෝඩ්ස් තිබ්බත් ඕන නෝඩ්ස් එක. හරි. one of the teachers දැන් වලින් දැන් හරිය. අපි දාමු මිසිස් කියලා මිසිස් කල්පනා බොරු නමක් ගත්තේ මිසිස් කල්පනා කියලා කරගත්තා. එයා කවුද? එයා ඇවිල්ලා මිසිස් කල්පනා the teacher කවුද? එයා the class teacher එයා තමයි පන්ති භාර ගුරු තමයි class teacher of grade 11A grade 11 මම ටයිප් කරන පොඩ්ඩක් වරදේ පුළුවන්. ඒවා නැවත ලියද්දි හරිය ලියා ගන්න. මිසිස් කල්පනාද ක්ලාස් ටීචර් ඔෆ් ග්‍රේඩ් 11 11 ශ්‍රේණියේ ඒ පන්තියේ පන්ති භාර ගුරුතුමිය වන කල්පනා has lost. එයා නැති කරගෙන has lost her phone. එයාගේ phone එක lost. දැන් මෙහෙම දාන්න බලන්න. one of the teachers in the school නේ. ඒතර පන්ති භාර ගුරුතුමෙන්නේ. පාසලේ ඉන්න ගුරුතුමයා. දැන් මෙයාගේ ප්‍රශ්නයක් කරද්දී ගුරුතුමාගේ නමයි පන්තියයි ඉස්කෝලේයි ඒව දාන එක හොඳයි. ඒක ලකුණු හම්බ වෙනවා. නැතුව මේවා නිකම්ම phone has lost ඒ වගේ දානට වඩා පොරුදෙන් මෙයාගේ ප්‍රශ්නයක් කරද්දී නමක් දාලා පුද්ගලයෙක් දාලා ඇත්ත වගේ ලියන්න. හරි. මිසිස් කල්පනා the class teacher of grade 11 has lost a phone. කවද්ද නැති වුණේ during at the playground ස්ථානේ at the playground ස්ථානේද at the playground. එතකොට ඒ ගුරුතුමියගේ දන්න ළමයි එහෙම උනන්දුවෙන් ෆෝන් එක හොයලා ගෙනත් දෙනවා. සමහරට ඉතින් ගත්ත එක නොදින්න පුළුවන්. has lost a phone at the playground කවද්ද during ඒකෙම ගත්තා during the sports meet. මේකෙම ගත්තා ක්‍රීඩා උත්සවයේ දවසේ ස්පෝර්ට්ස් මීට් කියලා දාලා හරිද මේකේ පොරු දෙන්න පොඩ්ඩක් මේගේ දේවල් උනත් දාත් දවස් දාන්න ස්පෝර්ට් මීට් කියලා දාලා කවද ස්පෝර්ට් මීට් held on අපි ගමු දැන් ස්පෝර්ට් මීට් සාමාන්‍යයෙන් ජනවාරි පෙබරවාරි නමුත් අපි බොරුවට දාමු දෙසැම්බර් න ස්පෝර්ට් මීට් නේ නමුත් දාමුකෝ හරි second December 20යි හරි නිකන් බොරුවට දැම්මේ මේක සාමාන්‍යයෙන් තර්කානුකූල නේ නමුත් ඉතින් දාමු හරි ලකුණු හම්බ වෙනවා ඉතින් දිනයක් කියන එක දාන එක ඒක දිනේ දාන එක පොඩ්ඩක් වැදගත් වෙනවා. මොකද හේතුව ස්පෝර්ට් මීට් දවස් කියනකොට ස්පෝර්ට් මීට් දවස් කිව්වට පස්සේ ස්පෝර්ට් මීට් දවස් කියද්දී දවසකුත් දාන එක වැදගත් වෙනවා. ඔන්න බලන්න මිසිස් කල්පනා පන්ති භාර ගුරුතුමිය 11 වෙනි ඒ පන්ති යාගේ නැති කරගෙන තියෙන යාගේ ෆෝන් එක ක්‍රීඩා පිට්ටනේදී ස්පෝර්ට් මීට් දවසේ ඒක පැවැත්වුණේ 2023 දෙසැම්බර් 2. මේ දවසේ ස්පෝර්ට් මීට් සාමාන්‍යයෙන් තියන්නේ නමුත් ඉතින් ඔයාලට මේක හිතන්න පුළුවන් වුණා පෙබරවාරි මාසේ ස්පෝර්ට් මීට් තිබුණා. මේ දැන් දාන්නේ මාර්තු මාසේ එහෙම වෙනස් කරලා දාන්න පුළුවන්. මම නම් සාමාන්‍ය නෝට්ස් ලියද්දි හැමතිස්සෙම දාන්නේ අල් දවස් දාලා තියෙන නිසා ඔයාලට කැමති දෙයක් කරතේ ප්‍රශ්න. වචන ගන්න පොඩ්ඩක් බලන්න 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 20 23ක් කරලා. වචන 23ක් තව වචන 30ක් කරන්න. තව 25 30ක් ඕනේ. ඒකට අගලින්. ඊට කලින් දාමු it is Samsung මොකක්ද ඒක Samsung මොකක්ද Samsung J ද මොකක්ද මොනවාද ඒක මම හරියටම දන්නේ නැහැ. ඔයාලට ඕන Apple i7 හරි මම හරිය දාලා Samsung කියලා දාලා Samsung J12 හරි මම හරි මම දන්නේ නැති බොරු නමක් දානවා. ඒක Samsung වර්ගයේ මේ pink color phone. ඒක ඇවිල්ලා silver color phone. silver සුදු පාට වගේ phone එක. සුදු පාට වගේ silver color phone. ඒක ඇවිල්ලා හරි බලන්න මේ කතා කරන්නේ ඇත්ත වගේ ලියන්නේ. අපි ලියනවා මොකද්ද අපි ලියන්නේ it is a Samsung J20 silver color phone. ඒකල Samsung වර්ගයේ J20 කියන්නේ මම දන්නේ එහෙම තියෙනවද දන්නේ නැහැ. බොරුට දැම්මේ Samsung වර්ගයේ J20 කියන මොඩල් එකේ silver color කියන්නේ සුදු පාටම කළු පාටනේ සුදු පාට phone එක. හරි. ඊට පස්සේ ගත්තොත් හරි එච්චරයි. with the phone එක ඒකත් එක්ක මොකක්ද with මොකක් සමගද with සාමාන්‍ය ෆෝන් එකත් එක්ක කවර් කරන with මොන කවර් එකක්ද with අපි දාමුකෝ pink and රෝස පාට කවර් එක රෝස හරි රතු හරි ඕන එක කවර් එක. දැන් මේ බලන්න මේ ඇත්ත කරන්නේ ඒක Samsung වර්ගයේ J20 silver සුදු පාට ෆෝන් එකක් ඒක රතු පාට රෝස පාට කවර් එකත් එක්ක. හරි. ඉතින්
24ක් තිබ්බා 25 26 27 28 29 30 31 35ක් තව 35 තව වචන 15ක් විතර තමයි වන්නේ 35ක් වගේ තියෙනවා තව වචන 15ක් වගේ තමයි අපි ඒකත් ලියමු එන 50ක් තමයි යන්නේ තව වචන 15ක් විතර හරි ඊට පස්සේ තමයි ඔන්න මේකේ කතා කරා මොකද්ද නැති උනේ ඒක හරි ඔන්න නැති වෙන තැනක් කිව්වා කවුද කියලාත් කිව්වා කතන්දර ඔක්කොම කිව්වා ඊට පස්සේ කිව්වා ඒකල Samsung J12 silver color phone එක with pink color if someone නැත්නම් if you ඔයා දාම if you ඒක හොඳ if you ඔයා දැක්කොත් if you noticed if you found ඔයාට හම්බුනොත් if you found ඔයාට හම්බුනොත් return it to ඒක බාර දෙන return it to the library vice principal දෙන්න බයනේ කට්ටිනේ return it to the අපි දෙමු ළමයෙක්ට දෙමු return it to the ඕනනම් සාමාන්‍ය දැන් ළමයෙක් if you found return it to the සාමාන්‍ය දැන් ෆෝන් එක නැතිලා හම්බුණා ඇත්තටම කාටද දුන්න ප්‍රශ්න නෙදිනේ to the librarian return to the librarian පුස්තකාලධිපති වලට හරි එහෙම දාමුකෝ එහෙම එකක් දාන්න වැඩි නැත්තම් කරගන්න දෙපේ නැත්තම් කට්ටි බයනේ හරි එතකොට ඔන්න ෆෝන් එක the lost නැති වෙච්ච එක නේ Mrs. කල්පනා the class teacher of grade 11A has lost යා නැති කරගෙන තිනවා her phone එකේ ෆෝන් එක at the playground during the sports meet held on 2nd මේ දවසක් කිව්වා ස්ථානයක් ඔක්කොම කිව්වා ඒක Samsung වර්ග it is මේක it the simple දාන්න capital දාන්න it is a Samsung J20 silver color phone with pink cover මේ cover එකක් ඒ කියන්නේ ඒක Samsung වර්ගයේ phone එක silver color phone එක සුදු පාට phone එක ඒකේ තිබුණා රෝස පාට cover එක back cover අර දාන්න plastic cover එක it has if you found ඔයාට ඒක හම්බුනොත් return නැවත බාර දෙන්න ඒක කාටද පුස්තකාලේ අවසන් කරලා දාමු කවුද දිනයක් දාමු 2023 දැන් මම මේක ගත්ත දවසේ ගත්තොත් දෙසැම්බර් 2 ගත්තේ මේක ස්පෝර්ට් පින් දවසක් වෙන්න වෙනවා ඉතින් දැම්මා කමන්නේ ඉතින් 12යි අද ඇවිල්ලා 17 18 20ට මන්ද 20 දකෝ 20 වගේ දාමු 21 වගේ දාමු හරි මෙතන ගමු කවුද කියලා මම ඇවිල්ලා අමිල ප්‍රදර්ශන මම කවුද මම ඇවිල්ලා කියලා සංකල් දාලා දාමු කවුද නිකන් අපි තමයි හෙඩ් ප්‍රිවිව් දැම්මත් කම නැත්නම් ක්ලාස් ෆොන්ට් එක දැම්මත් තමන්නේ හරි අපි දාමු ක්ලාස් මොනිටර් පන්තියේ නායක ක්ලාස් මොනිටර් පන්ති නායකයා grade 11A 11A පන්ති දැන් බලන්න ඔන්න හරන දැන් බලන්න මේක අතුරේ වල තේරෙනවා බොහොම සාර්ථකයි කියන එක දැන් මේක ලියද්දි ඇත්ත වගේනේ මම 11A පන්ති ළමෙක් අපේ පන්ති බාරගුරුතුමානේ අපේ පන්ති බාරගුරුතුමා කල්පනා මහත්මිය යාගේ ෆෝන් නැති කරන මේ දවස් නැති ඉතින් පොඩ්ඩක් දැම්ම දන්නේවා ෆෝන් එක නැත් දැම්මා එයා ගැනත් දැම්මා ඒක හමුනොත් දෙන්නේ කාටද කියලා කිව්ව දැම්මා දැන් සාර්ථකයි මේක දැක්කොත් ළමෙක් බාර දෙන්න වචන ගන්නත් හරි ලකුණු 5ක් හමනවා දැන් ඔයා මේක ලියද්දි අනිවාර්යයෙන්ම තේරුම් ගන්න මේ කතාව තේරුම් අර එකත් එක්ක ගලපලා හිතලා ලියන්න වාක්‍ය 5ක් ලියන්න වාක්‍ය 2 3ක් ලියන්න වා ගොඩක් ලියන්න වාක්‍ය 3ක් දෙන්න හරි වචන 50ක් තිබ්බත් ඇති 55ක් 60ක් ලියන්න එපා 50ක් වගේ තියන්න දැන් හරි යමු ප්‍රශ්න 7 බලමු read the story and answer the question ඔයාට කියන්නේ මෙන්න මේ කතාව කියලා තේරුම් අරන් ඒකත් එක්ක ලියන්න කියන ප්‍රශ්න වල කතාවක් තියෙනවා once there lived a boy named Krishna ඔන්න එකපාරක් හිටියා ළමයෙක් කවුද නම ක්‍රිෂ්ණ on the banks of the river Kaveri ඔන්න ටිකක් ඉන්දියාවේ කතාවක් දන්නේ ඔන්න එකපාරක් ජීවත් වෙනවා ක්‍රිෂ්ණ කියලා ළමෙක් එයා හිටියේ banks of the river ගඟේ ඉවුරේ මොකද්ද ගඟ කාවේරි කියන්නේ ඉන්දියාවේ ගඟ. ඒතර ක්‍රිෂ්ණ කියන්නේ ඉන්දියාවේ නමක්නේ. He was the eldest among 5 children. එයා ඇවිල්ලා වැඩිමාල්ම කෙනා ළමයි 5 දෙනෙක්ගේ. Krishna's father was a very lovable and hardworking man. කතා කරන ක්‍රිෂ්ණ ගැන. ක්‍රිෂ්ණ කියන්නේ ඔන්න ළමෙක්. එයා ජීවත් වුණා ඉන්දියාවේනේ. ඉන්දියාව කියලා නෑ. කාවේරි ගඟ ඉවුරේ. එයාත් තමයි වැඩිමාල්ම ළමයා. 5 දෙනෙක් ඉන්න පවුලක. ළමයි 5 දෙනෙක් ඉන්නවා. ඒ වැඩිමාල් එයා ක්‍රිෂ්ණාගේ තාත්තා ඇවිල්ලා බොහොම දයාබර බොහොම ආදරණීය මහසි වැඩ කරන පුද්ගලෙක්. Even though he worked hard, his earnings were not enough to meet the family expenses. දැන් මේ තාත්තා ගත්ත මහසි වැඩ කරන බොහොම ආදරණීය චරිතයක්. කෙසේත් එයා කොච්චර මහසි වැඩ කරත් එයාගේ ආදායම එච්චර ප්‍රමාණවත් උන්නේ නැල්ලු මේ පවුලේ අවස්ථාව සඳහා. පවුලේ වියදම් වලට ප්‍රමාණවත් උන්නේ නැහැ. At night රාත්‍රී කාලේ with only a quarter fill stomach. quarter කියන්නේ කාලා. quarter කියන්නේ 4 වෙනි එක.
භාගය half නෙමෙයි quarter එකෙන් 4 එකක්. රාත්‍රී කාලේ ඔන්න with only a quarter filled is බඩක්නේ. කියන්නේ 4 එක කාලක් පිරිච්ච බඩකින් the children could not sleep. නිදා ගන්න බෑ දරුවන්ට. කියන්නේ රාත්‍රී කාලේ පොඩ්ඩක් යන්තම් කාලා the children could ළමයින් නිදා ගන්න බෑ. To make them ඒකට නින්දට යවන්ට Krishna's father used to play the flute. ඔන්න ක්‍රිෂ්ණගේ තාත්තා පුරුදුලා හිටියා වදනය කරන flute කියන බටනලා ගහන පුරුදුලා. And tell them stories about the mercy of the Kaveri river. අන්න. දැන් බලන්න මේ තාත්තා මොකද කරේ? දැන් කට්ටියට නිින්ද යන්නේ නැනේ බඩගින්නේ කාලා නැහැ බඩගින්නේ ඉන්න බෑ. නිින්ද යන්න ඕන නිසා වදනය කරන පටනලාව ඒකල කතන්දර කියන මේ අර කාවේරි නදිය ගැන කාවේරි ගංගාවේ තියෙන කරුණාව දයාව ගැන කතා කරනවා. Through his stories Krishna started loving the river. ඔන්න ඒ කතා හින්දා තාත්තා කියපු කතා හින්දා ක්‍රිෂ්ණ පටන් ගත්තා මේ ගඟට ආදරය කරන්න. Very much and he thought of the river as a goddess. එයා හිතාගත්ත මේ ගඟ දෙවි කෙනෙක් කියලා දේවතාවක් කියලා. goddess කියන දේවතාවක්. god කියන දෙවියෝ goddess දේවතාව. දැන් මේ කවුද මේ ක්‍රිෂ්ණ හිතාගත්ත ගඟ දේවතාවියක් කියලා. once වරක් ඔන්න දවසක් ඔන්න වැහි දවසක Krishna's father fell. තාත්තට අසනීප වුණා. Seeing his siblings crying for food, Krishna went to the market. ඔන්න දැන් තාත්තයි ක්‍රිෂ්ණයි කතාව හරි ක්‍රිෂ්ණ ඔන්න තාත්තා දවසක් අසනීප වුණා වැහි දවසක. ඔන්න seeing his siblings crying food. ඔන්න ක්‍රිෂ්ණ දැක්කා තමන්ගේ සහෝදරයෝ සහෝදරයෝ අඬනවා දැක්කා කැමිල්ලා ක්‍රිෂ්ණ මොකද ගියා ටවුමට මාකට් එකට ගියා and a merchant gave him the work of loading and unloading heavy sacks. අන්න ක්‍රිෂ්ණ ගියා ටවුමට ගිහලා ඒ මාකට් එකේ පොලේ වෙලෙන්දෙක් යාට දුන්නා වැඩක් මොකක්ද දුන්නේ ලෝඩින් පටවන්න සහ බාන්ට බර මිටි සැක්ස් කියන්නේ ගෝණි වගේ දේවල් නම්මන හාල් මලු මලු පටවන්න බාන්න දුන්නා with the starving stone බඩගින්නේ කුසගින්නේ බඩගින්නේ he worked hard till the evening. සවස් කාලේ වෙනකම් මෙයා මහරට කරා. From the wages he got ඔන්න එයාට හම්බෙච්ච පඩියෙන් he bought food for his family and medicines for his father. ඔන්න වැඩ කළා ගත්ත පඩියෙන් එයා තමන්ගේ පවුලේ කටට කෑමයි බෙහෙතුයි තාත්තට බෙහෙතුයි අරන් ආවා. ලස්සන කතාව. ක්‍රිෂ්ණගේ ළමයෙක් ගැන එන්න කතා කරන ආයි කතා කියන්න බලමු ප්‍රශ්න ටික. Unlike the correct answer ඔන්න උත්තර යන්න how many children are there in Christmas family? ක්‍රිෂ්ණගේ පවුලේ ළමයි කීයද නැද්ද? දරුවෝ කීයද නැද්ද? පහක්නේ. ඔව් එල්ඩර්ස් එක්කන එයා ඒතර පහයි ඔක්කොම පහයි. 5. දෙක තමයි උත්තරේ. 2 1 නෙවෙයි ඒක ලේසි. Krishna's father බලමු දෙවෙනි එක. Krishna's father had the habit of playing. ක්‍රිෂ්ණගේ තාත්තට තිබුණ පුරුද්දක් වාදනය කරන මොකද? ෆ්ලූට් එකක් ක්ලැරිනෙට් මවුත් ගන්න කියන්නේ කටෙන් ගහන එහෙම පෑම් ගන්න මවුත් ගන්න ෆ්ලූට් එක වටනලා ක්ලැරිනෙට් එකේ මොකක්ද මේක උත්තරේ කියලා ගත්තා ෆ්ලූට් එක ලේසි ෆ්ලූට් කියලා දීලා ඒක ලේසි ඒකත් in the market Krishna had ඔන්න මාකට් එකේ ක්‍රිෂ්ණ පුදුනේ සල්ලි එකතු කරන්න load and unload heavies බර මලු පටවන්න බාන්න බෙහෙත් ලබා දෙන්න මේක එල්ල බීනේ ඒක ලේසි මේ ප්‍රශ්නේ හරිය ලේසි load and unload heavy sacks කියන්නේ මලු හාල් මලු ඒ වගේ දේවල්. According to the story the pair similar in meaning to starving. starving කියන සමාන වචන. starving කියන්නේ බඩගිනි ඉන්න. enough food ප්‍රමාණවත් තරම් කෑම no food කෑම නැහැ. serve කියන්නේ ලබා දෙනවා පිළි ගන්න කෑම ලබා දෙනවා. no food තමයි කෑම නැහැ. The most suitable title for the story මේ කතාවට වඩාත්ම ගැලපෙන හොඳ මාතෘකාවක්. family income පවුලේ ආදායම work for himself තමන් වෙනුවෙන් වැඩ කරන. child level දරුවෙක්ගේ ජීවිතේ. පවුලේ ආදායම work for himself තමන් වෙනුවෙන් වැඩ කරන. මේක හරියන්නේ child life ළමයෙක්ගේ ජීවිතේ. කතා කරන ක්‍රිෂ්ණ ගැන කතා කරන ක්‍රිෂ්ණ ගැන. ඒ නිසා child life හරි. child life තමයි. ඒක හරි. ඔන්න ප්‍රශ්නේ හරි පහසු ප්‍රශ්නයක්. ඒක ලීසි ප්‍රශ්නයක් වරදින්නේ නැහැ. ප්‍රශ්න 8 බලමු. අවසාන ප්‍රශ්න එක කරමු. ටිකක් හිමින් කරේ අන්තිම හරිය පොඩ්ඩක් write a paragraph on one of the following topics. පහත මාතෘකා දෙකක් තෝරන ලියන්න තියෙන ඡේදයක්. වචන 57ක්. Importance of home gardening. ගෙවතුවගේ වැදගත්කම. ගෙවතුවා කියලා කියන්නේ වැල් පැල හිටවනවා, මල් හිටවනවා, සාත්තු කරනවා, බෙහෙත් දානවා. ඒක ගෙදර කැමරා ගන්න එක. වැදගත්කම home gardening වල the day I enjoyed most. මම වැඩියෙන්ම වෙනද දවස්. කැමති එක තෝරන ලේදී මම තෝරගන්න මේක the day. ඒක ලේසි එකනේ. ඒක තෝරගමු the day. The day I enjoyed the most. ඔයා මම ලියලා පුරු දෙන්න enjoyed the most. ඔයා ලියද්දී පොඩ්ඩක් try කරන්න හරිද? පුළුවන් නම් try කරන්න හරිද? දැන් ඔයා ලියනනේ ඔයා විභාග ප්‍රශ්න පත්‍ර ගොඩාක් කරනකොට සමහරට මේ එකම රචනා එකම මාතෘකාව එකම පැරග්‍රාෆ් ලියන මාතෘකාව නැවතලා දෙන්නවා. ඒක එකම ලියන්න එපා. සමහර කාරණා එකම තමයි හැමදාම. එහෙම නැත්නම් වෙනත් වෙනත් ලියන්න. මම ගත්තා මම හැම පන්ති එකම හැම YouTube එකම
හැම එකම අලුත් තැන ලියන්න. මේ දැන් ලියන්න. ඒ වගේ try කරන්න. නැත්නම් ආට කවදා සාර්ථක වෙන්න බෑ. The day I enjoyed the most. වැඩිපුර නේද sorry. The day my mother bought කියද්දි බයිනේ brought කියන්නේ ගෙනාව. brought BROUGH brought කියන්නේ ගෙනාව. The day my mother brought a younger brother is the day I enjoyed. දැන් ඔයාට ඕන කලේ මම කතාව ලියන්නේ the day my mother brought a younger brother is the day I enjoyed the most. මේකට දාමු සපෝට් දාමු the day my mother brought a younger brother for me. මොකද්ද මේ කියන්නේ? ඔයාලට මේක තේරෙනවද කියලා? ලස්සන කතාව මේ කියන්නේ අන්න the day මේ ප්‍රශ්නේ මේ තියෙන්නේ මාතෘකාව තියෙන්නේ මම වැඩිපුර විඳ දවස. හරි. වැඩිපුර සතුටු දවස. මම මෙතන කියනවා the day my mother brought කියන්නේ bring එකේ past tense දෙකට පටල ගන්නවා. bring කියන්නේ ගේනවා. buy කියන්නේ මිලදී ගන්නවා. දැන් buy එකේ past tense bought. මේකේ past tense bought BOUGHT තමයි මිලදී ගත්ත වෙනවා. bring කියන්නේ ගෙනාවා brought BROUGH. මේ ගත්තේ මෙන්න මේ brought එක ගෙනාවා. buy මේක ගත්තොත් මිලදී ගත්ත වෙනවා. දැන් ප්‍රශ්න මේ කතාව සම්පූර්ණයෙන් වැරදිනවා. ඔන්න the day my mother brought a younger brother for me. දවස මගේ අම්මා ගෙනාවා මට සහෝදරයෙක්. මට මල්ලි කෙනෙක්. මගේ අම්මා මට මල්ලි කෙනෙක් ගෙනව දවස තමයි is the day I enjoyed the most. එදා තමයි වැඩිපුර විඳ දවස. ඉතින් ඔයාට විභාගේ පාස් දවස, රිසල්ට් තව දවස නැත්නම් හරි කතාවක් කරලා දැන් කෑමක් කව දවස බර්ත්ඩේ ඕනකට මම මේක ගත්තා මගේ මල්ලි අපේ අම්මට මල්ලි කෙනෙක් දවස. බොරු ලිය. හරි දැන් I looked at him. මම යාදේ බැලුවා. I looked at බොරලිය I looked at him. මම බැලුවා යහදියා I looked at මම යහදියා බැලුවා. But he did not. Yeah, he didn't look. I looked at I මම යහදියා looked at him and said hello. ඔන්න මම යහදියා බැලලා hello brother මම යාට කිව්වා hello. නිකන් බොරුට මෙන්නේ නෑ. ඇත්ත වගේ ලියනවා. ලස්සන කතාව ලියන්නේ ඔයාලට හිතලා ලියන්නේ. ඔන්න බලන්න I looked at him and said hello මං එහාද බලලා hello කියලා කිව්වා. නමුත් මොකදනේ but he didn't respond. එයා respond එකක් දුන්නේ නැහැ. respond එයා ප්‍රතිචාරයක් දුන්නේ නැහැ. හරි. I touch මම I hold I touched මම ඇල්ලුවා. I touch his මං එයාගේ rose පාට cheeks කම්මුල් and the day මේක උන්න මම for me කෑල්ල වෙනස් කළා මම ගත්තේ මේක තවත් ඇඩ්වාන්ස් කරලා ඇත්තේ the day my mother brought me a younger brother එහෙම ගන්න පුළුවන් ගත්තත් හරි the day my mother brought me a younger brother is the day I enjoyed the most. ඔන්න මගේ අම්මා මට කුඩා මල්ලි කෙනෙක් ගෙනව දවස තමයි දවස I looked at මං එයාද බැලුවා and said hello මං එයාට hello කිව්වා but he didn't එයා පිළිතුර දුන්නේ I touch TOUCH මං ඇල්ලුවා I touch his මං ඇල්ලුවා එයාගේ රෝස පාට කම්මුල් and took some photos ගත්ත photos පොඩ්ඩනකෝ අපි ඔයාලට මේක ලියත එක ඕනේ හරි touch his rose color cheeks and took some gave some hugs gave him hugs එයාට බදාගත්තා we both received අපි දෙන්නටම හම්බුණා we both received some gifts අපි දෙන්නටම හම්බුණා තෑගි ගොඩක් we both received some gifts from my relatives my grandparents මගේ ආච්චි දැන් බොරුවට මේනේ ඇත්ත වගේ කුඩා කතාවද මේ ප්‍රශ්න කරද්දී ගොඩාක් විස්තරාත්මක හිතන්න ඕනේ සරල කතාව හරි බලමු වචන ගන්න පොඩ්ඩක් ඊට ගන්න කතාව බලමු the day I enjoyed the most වැඩිපුර වෙන දවස the day my mother brought me a younger brother is the day I enjoyed the most මගේ අම්මා මට කුඩා මල්ලි කෙනෙක් ගෙනව දවස තමයි වැඩිපුර වෙන දවස
I looked at him and said hello. මං එයාට බැලුවා. ඒකල මම hello කිව්වා. But he didn't respond. එයා මට පිළිතුරක් දුන්නේ නැහැ. ප්‍රතිචාර දැක්වේ නැහැ. I touched his rose. I touched මේක didn't reply. reply දමු. එයා පිළිතුරක් දුන්නේ නැහැ. ලස්සන කතාවක් නේද? ඒ විතර කතා ලං කරගෙන. කතා ලස්සන කරගෙන. I looked at him and said hello but he didn't reply. මං එයාට ගියා බලලා එයාට කිව්වා hello කියලා. නැවත පිළිතුර දුන්නේ නැහැ. I touched his rose color cheese. මං එයාගේ රෝස පාට කම්මුල් අල්ලුවා and gave him hugs. එයා බදාගත්තා. hug කරා පොඩ්ඩක් අර ඉබිනාගේ we both received some gifts from my grandparents. අපි දෙන්නටම හම්බුන තෑගි අපේ ආච්චිය දෙන්න එක. 35 තව එකක් කෙලිම තව එකක් කරගෙන හරි. I enjoyed that day. I enjoyed that day. මං ගුණවදුනා එදා like කවුරු වගේද? like a bird. කුරුල්ලෙක් වගේ බොරුවක් දාමු. ඕනකද දැන් I enjoyed that day like a bird කිව්වත් හරි කුරුල්ලෙක් වගේ නේද ප්‍රශ්නේ. අසන කතාව මේ කතා කරේ කැමති මං විනෝද දවසේ ඒකට මම කුඩා කතාවක් ගත්ත මේ වෙලාව හිතලා ලිව්වේ. ඔයාලටත් පුළුවන් ගන්න කරුණු ලියද්දි හිතලා ලියන්න. එයාට ප්‍රශ්න පත්‍රයේ අපි කලින් දන්නේ නැහැ මොකද කියලා. කලින් ප්‍රශ්න පත්‍රය දැනගන්න නෙවෙයි ප්‍රශ්න පත්‍රය ඒ වෙලාව හම්බුණා බලලා තේරුම් ගන්න මාත් එහෙම තමයි කරන්නේ. මං කවදා පේපර් කලින් බලලා උත්තර දීලා උත්තර වල එන්නේ නැහැ. පේපර් එකක් දැන් කරා. මේ පේපර් සම්පූර්ණ එහෙම තමයි කරේ. ඔයාලට තියෙන මේ පේපර් සාකච්ඡා බලන්න තේරුම් ගන්න. පේපර් එක කරන් තනියෙන් කරලා උත්තර ලියන කර බලලා හදන්න හැකියි අතර ප්‍රශ්න වල ලේසි නැත්තම් පාස් වෙන්න බෑ. ඔයාලා පේපර් ගොඩාක් කරලා නැවත කරලා ඉගෙන ගන්න. හරි එහෙනම් ඉක්මනින් හැම ඉන්න ප්‍රශ්න පත්‍ර සාකච්ඡාත් ප්‍රශ්න පත්‍ර ගොඩාක් සාකච්ඡා කරනවා. ඔක්කොම අපි අරගන්න ඔක්කොම අපි උත්තර ලියන්න ඒ සාකච්ඡා බලලා හදා ගන්න ක්‍රමක්‍රම අඩුපාඩු. ඊට පස්සේ ඒ සමර්ථකන උත්සාහ කරන්න. එහෙනම් ජය වේවා. නැවත හමු.